දහනමෙන් පහළ හිටපු ක්‍රිකට් නායකයා වෙඩි තබා මරලා තියෙනවා. මේ ලංකාදීප පුවත්පතේම වාර්තාවක සටහන් කර තිබෙන්නේ මේ කරන්දෙනි එම් සුසිල් ප්‍රියන්ත ශාස්ත්‍රීලා ප්‍රසන්න ජයසූරියගේ වාර්තාවක සටහන් කරනවා. ඒ අතරේම අපිට පුළුවන් මීට අදාළ දර්ශනවලටත් දැන් යොමු වන්නට. දහනමෙන් පහළ ජාතික ක්‍රිකට් කණ්ඩායමේ හිටපු නායකයෙක් මේ අම්බලන්ගොඩ කන්දව මාවත ප්‍රදේශයේදී ඊයේ රාත්‍රියේ වෙඩි තබා තිබෙන්නේ. ඒ තමයි මෞබින් පුවත්පතෙන් උපුටාගත් වාර්තාවක සටහන් කර තිබෙන්නේ. ඒ වාර්තාවේ සටහන් වෙන්නේ 19 පහළ ක්‍රිකට් කණ්ඩායමේ නායකයා එලෙස මරා දමා තිබෙනවායි කියන කතාව පිළිබඳව තමයි එම වාර්තාවේ තවදුරටත් සටහන් කර තිබෙන්නේ. We'll be right back.